හෙලෝ ගයිස්, ඉතින් මචං අද ගෙනල්ලා තියෙන්නේ මිස්ටර් කෙසෙල්ගොඩගේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ ටිකේ වීඩියෝ දාන්න බැරි වුණ එකට සමාවෙයන්. ඉතින් මේ ටිකේ පොඩි වැඩ වගයක් හිටියා මචං. එකක් ඕගොල්ලන්ට සතුටුදායක වැඩක්, අනිත් එක මචං මගේ ඉස්කෝලේ වැඩ සීන් එකක් ඒවා ටික. ඉතින් මචං කොහොම හරි අද ගෙනල්ලා තියෙන්නේ මේ බ්ලඩ් ස්ට්‍රයික් එකේ තවත් අලුත් අප්ඩේට් සීන් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මේකෙදි මේ වීඩියෝ එකේදී අප්ඩේට් දෙකක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දෙක පටල ගන්න නම් එපා කියලා තමයි මම නම් කියන්නේ. ඒ වගේම ඕගොල්ලෝ මගේ channel එකේ 1K පන්නලා තිබ්බ subscribers ලා ඒකට ගොඩක් ස්තුතියි. ඉතින් ඒකටත් මම අර පිටරට උන්ට වීඩියෝ එකක් දාන්න, නැත්තම් උනුත් පව් උන්නේ මචං subscribe කරේ. හරි මචං, එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඕකේ ගයිස්, ඉතින් ඔයගොල්ලෝ මේ ෆොටෝ එක නම් ගේම් එකේදී දැකලා ඇති. ඉතින් මචං මේ ෆොටෝ එකේදී ඔයගොල්ලන්ට පේන්නේ මචං ප්ලේ පැනල් එකක් තියෙනවා මචං අපේ පූසගේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති අපේ ඉතින් මචං බ්ලඩ් ස්ට්‍රයික් එකේ ප්ලේ පැල් පූසගේ ෆොටෝ එකක් තියෙනවා මචං. ඉතින් මුගෙන් මචං වෙන්නේ මේ ප්ලේ පැල් එක ඕපන් කරාන් පස්සේ ඒකේ මචං මැප් එකේ හැමතැනම ඔය විදිහේ ප්ලේ පැල් තියෙනවා මචං. ඒ ප්ලේ පැල් එකක් මේ ඇක්ටිව් කරාන් පස්සේ මචං මේ කොහොම හරි අපිට පොඩි ලූට් එකක් හම්බ වෙනවා. ඒකත් මචං අපිට මං කියවනේ මචං දැන් අපිට අප්ඩේට් දෙකක් එන්න තියෙනවා කියලා. ඒක අපිට පළවෙනි අප්ඩේට් එකට එන්න තියෙන කොටසක් තමයි ඔය මචං. ඉතින් ඒ වගේම තාත් මචං අපිට සුබදායක ආරංචියක් තියෙනවා මචං. ඒ මොකද්ද කිව්වොත් එහෙම අපේ මචං බ්ලඩ් ස්ට්‍රයික් එකේ 2 මිලියන් ප්ලේයර්ස්ලා මේ ආවොත් එහෙම මචං මේ හැම ප්ලේයර් කෙනෙක්ටම නම් කියන්න බෑ. මේ කොහොම හරි ගෝල්ඩ් මිලියන දෙකක්, අනේ මිලියන 200ක් හරිද? මිලියන 200ක් කොහොම හරි මොකක්ද එකක් කරනවලු. ඊට පස්සේ මේ ඒකෙන් මචං සමහර ඔය පොඩි පොඩි කිව්වට මේ සමහර කට්ටිය නම් ගෝල්ඩ් මිලියනයක් හම්බෙන්න පුළුවන් එහෙම මොකක් හරි ඔහොම ඒවා කියනවා. ගෝල්ඩ් ලක්ෂයක් හම්බෙන්න පුළුවන් ඔහොම ඔහොම මොකක්ද එකක් තියෙනවා මචං. ඒක ගැන තාම හොඳ ඒකේ මචං තාම එච්චර ලොකු කන්ෆර්ම් එකක් නෑ. ඒක මටත් එච්චර තේරුන්නේ නෑ. කොහොම හරි ඔහොම එකක් තමයි වෙනවා කියලා තියෙන්නේ. ඉතින් ගායිස් ඊළඟ අප්ඩේට් එකේදී මචං ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට පේන ඇනිමි කැරක්ටර්ස් ලගේ ස්කින් ටිකක් හම්බ වෙනවා. ඉතින් මචං ඒ වගේම මේක ඇනිමි කොලැබ් එකක්ද කියලා නම් තාම කන්ෆර්ම් නෑ. ඒ වගේම මචං මේකේ ඔය අපිට එන්න තියෙන ඔය ගන් වල ස්කින් කිහිපයකුත් ඕකට එන්න තියෙනවා. හැබැයි මොනවද ගන් කියලා තාම කන්ෆර්ම් නෑ. ඒ වගේම පැරෂූට් එකකුත් හම්බෙන්න තියෙනවලු ෆ්‍රී. ඉතින් ඔහොම දෙයක් වෙන්න තියෙනවලු. කොහොමද කියන්න බෑ. ඉතින් ඕක කොලැබ් එකක්ද කියන්නත් බෑ. කොහොම හරි ඒකත් ඉතින් වැඩිපුර කන්ෆර්ම් වුණාන් පස්සේ වීඩියෝ එකක් දාන්න. ඒ නම් මචං අදට වීඩියෝ එක අවසන්. මං තවත් අලුත් දවසකින් තවත් අලුත් වීඩියෝ එකකින් එන්න. එහෙනම් හැමෝටම මං ගියා. බයි බයි.